Hello guys, welcome today. මගේ ප්‍රොජෙක්ට් එකට හදාපු 2D game එකක් explain කරන්න හදන්නේ. මේ තියෙන්නේ start page එක. ඒකේ මම game එකේ නම විදියට දාගෙන තියෙනවා obstacle winner කියලා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් game එකේ settings, එතකොට help game එක කොහොමද වෙන්නේ කියන එක විස්තර ටික තියෙනවා මේ help button එක ඇතුලේ. setting වලට ගියාම setting වල game එකේ sounds on කරගන්න පුළුවන්. ඊට පස්සේ සියලුම sounds off වෙනවා, click sounds ඒ වගේ දේවල්. සහ ඊට පස්සේ game එකේ song එකක් තියෙනවා. ඒ song එක background sound එකක්. ඒක on off කරගන්න පුළුවන් මෙතනදී. මම දැනට off කරගන්නවා. මේ game එකේ කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියන එක පිළිබඳව ඇතුලේ characters වැඩ කරන්නේ කොහොමද කියන එක තමයි තියෙන්නේ. enter key එකකින් ඒ character එක run කරනවා සහ jump කරන්න space key එක දාලා තියෙනවා. ඊපස්දී මේ settings එක close කරගන්න මේ විදිහට පුළුවන්. ඊට පස්සේ අපි බලමු start page එකෙන් ඇතුලට ගිහිල්ලා දැන් තියෙන්නේ select කරගන්න character එක. red hat boy, brown hat boy ඒ විදිහට මම character තුනක් දාගෙන තියෙනවා. මේ left right button දෙකක් add කරලා තියෙනවා. අපිට ඕන නම් ආයි start page එකට යන්නත් පුළුවන්. අපි character විදිහට තෝරගෙන select කරගන්න පුළුවන්. select button එකෙන් ඉස්සරහට ගියාම level එක තෝරගන්න තියෙන්නේ. level තෝරගත්තම highlight වෙනවා. අපිට ඕන නම් ආයි pack එකට ගිහිල්ලා character එක change කරන් ඉන්න පුළුවන්. අපි level එක විදිහට ඕන ගන්න දැනට ගන්න පුළුවන් තියෙන විදිහේ. enter key එක එවුවම මේ character එක run කරන්න පුළුවන්. character obstacle එකේ වැදුනහම මැරෙනවා. අපි නැවතත් try කරමු. exit level කියන එකෙන් ආයි try කරන්න පුළුවන්. අපි මේ character දැන් දාලා බලමු. space එකෙන් jump කරන්න පුළුවන්. හදලා තියෙන්නේ win කරන්න. එතකොට 500ට වඩා score එක win කරේ හින්දා complete කරලා තියෙනවා. දැන් අපි බලමු game එකේ code එක explain කරනවා නම් ඉස්සෙල්ලම තියෙනවා game එකේ head එක body එකේ විදියට දාගෙන HTML සහ JavaScript වලින් තමයි CSS භාවිත කරලා මේක හදලා තියෙන්නේ. ඉස්සෙල්ලම තියෙනවා body එක, ඊට පස්සේදී start page එකට අදාළ ඒවා ටික තියෙනවා. ඒකේ buttons, එතකොට ඒ image on click කියන ඒවා භාවිත කරලා තමයි අපි වැඩිපුරම හදලා තියෙන්නේ. ඊට පස්සේදී අපි පල්ලෙහාට ගියොත් character select කරගන්න page එක, character select කරගන්න page එකට අදාළව divs භාවිත කරලා හදලා තියෙනවා. ඊට පස්සේ level check කරගන්න තියෙන code එක තමයි මේ තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා play වෙනකොට පාවිච්චි වෙන HTML code එක. එතකොට අපි බලමු ඒවට අදාළ CSS code එක. ඉස්සෙල්ලාම body එකට ක්‍රියාත්මක වෙන්න ඒ දේවල් ටික දාලා තියෙනවා. start page එකට අදාළ CSS code එක තමයි මේ තියෙන්නේ. characters ඒවා positions margin ඒ දේවල් ඒවා දාලා start buttons ඒවා තියෙන තැන් ඒවට colors එතකොට ඒවා කොයි වෙලාවද ක්‍රියාත්මක වෙන්න ඕනේ කියන දේවල් සඳහා අවශ්‍ය CSS part එක තමයි මේකේ ලියලා තියෙන්නේ. අපි පල්ලෙහාට ගියොත් code එකේ
දැන් කැරක්ටර් සිලෙක්ට් කරගන්න පේජ් එකේදී අදාළ CSS කෝඩ් එක තමයි දැන් යන්නේ. right left button වලට තියෙන තැන් ඒට අදාළ කෝඩ්ස් තමයි තියෙන්නේ. ලෙවල් චෙක් කරගන්නකොට පාවිච්චි කරගත්තු CSS කෝඩ් ටික තමයි දැන් තියෙන්නේ. පස්සේදී ප්ලේයර් ක්‍රියාත්මක වෙනකොට ගේම් එක ප්ලේ වෙනකොට තියෙන කෝඩ් ටික තමයි තියෙන්නේ. ගේම් එක අවසානයේදී අවශ්‍ය වෙන CSS කෝඩ් ටික තමයි මේ තියෙන්නේ. ඒවයි වින් කරනකොට ඒ දේවල් පෙන්වන කෝඩ්ස් තමයි. ඒවා CSS මගින් හැඩ කරලා තියෙනවා. අපි ගියොත් ඒවට අදාළ JavaScript කෝඩ් එක කොයි අවස්ථාවේද ක්‍රියාත්මක වෙන්න ඕනේ ඒ දේවල් ටික තියෙන්නේ මේකේ. පළමුවෙන්ම තියෙනවා ඉස්සෙල්ලා මම variables ටික දාලා තියෙනවා හැම එකටම අදාළ වෙන. එතකොට start settings button ක්‍රියාත්මක වෙන්න ඕන තැන්වලදී ක්‍රියාත්මක වෙන්න ඒවට functions ලියලා තියෙනවා. ඒ functions IDs එයා open කරලා close කරන times ඒවා විදිහට හදලා තියෙනවා. එතකොට ඉස්සරහට ගියොත් sounds on කරන්න ඕන functions ඊට පස්සේදී start buttons එතකොට ඒ විදිහට දාලා තියෙනවා. character select කරගනිද්දී තියෙන්න ඕන functions තමයි මේ තියෙන්නේ. ඒ functions වල arrays එතකොට variables ඒ දේවල් පාවිච්චි කරලා තියෙනවා. loop ඒ වගේ තමයි මේක හදලා තියෙන්නේ. game level select කරගන්න පුළුවන්. select කරගන්න පුළුවන් ඒකට අදාළ functions තමයි යන්නේ. game එකේ play කරද්දී අවශ්‍ය වෙන key මොන වගේ press කරාද කියන එක දැනගන්න තමයි මේ ටික තියෙන්නේ. game එකේ run කරනකොට පාවිච්චි කරන function එක jump function එක ඒ විදිහට. තව ඉස්සරහට ගියොත් background move කරන score එක update කරන්නේ මේ function එකේ. එතකොට තව character එක dead වෙන්න ලියව function එක ඒ විදිහට functions තියෙනවා. නැවතත් page එක restart කරන්න ලියව function එක. ඉතින් ඒ විදිහට මේ game එක නිර්මාණය කරලා තියෙනවා. වීඩියෝ එක බැලුවට thank you.